workshop එකත් එක්ක එකතු වෙන ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි අද වීඩියෝ එකෙන් කතා කරනවා නිකිල නැත්තම් සජිත සංඛ්‍යා කියන්නේ මොනවද කියලා. මම විශේෂයෙන්ම හිතුවේ මෙහෙම කතා කරන්න ගොඩක් ළමයින්ට බයයි ඍණ සංඛ්‍යා දැක්කහම. අපි ඒකට කියනවා ඍණ බීතිකාව කියලා. ළමයින්ට තියෙනවා විවිධ බීතිකා. ඍණ බීතිකා තියෙනවා, මූල බීතිකා තියෙනවා, දශම බීතිකා තියෙනවා. ඉතින් අපි කොටස් වශයෙන් ඔයාලට විසඳුම් දෙනවා ඔයාලට. දැන් මම කියන්නම් මොනවද මේ ඍණ සංඛ්‍යා කියලා කියන්නේ කියලා. මම ඒක මුලින්ම සජිත සංඛ්‍යා කියන අර්ථයෙන් මම කියන්නම් සදිශ සංඛ්‍යා කියලා කියන්නේ දිශාවක් තියෙන. ඔයා බලයි සංඛ්‍යා වලට දිශාවක්. ඔව් දිශාවක්. අපි කිව්වොත් මෙන්න මෙතන ස්ටාර්ටින් පොයින්ට් එකක් යම් ආරම්භක ස්ථානයක් විදිහට සලකමු. මෙතන මෙන්න මේ A කියන ස්ථානේ. මෙතන ඉඳලා මීටරයක් මෙන්න පළවෙනි මීටරයෙන් මෙන්න දෙවෙනි මීටරය. මෙතනilla මීටර දෙකක් මෙහෙට ගියොත් මේක අපි හඳුන්වනවා ධන දෙක විදිහට. ඒත් එක්කම කවුරු හරි කෙනෙක් මෙතනilla මීටරයක් මේ පැත්තට ගියා නම් ඒක වෙනවා ඍණ එකක්. ඍණ එකක්. ඇයි ගිහිල්ලා තියෙන්නේ? අනිත් පැත්තට නිසා. සංඛ්‍යා රේඛාවෙදිත් මෙන්න මේ කතන්දරේම තමයි වෙන්නේ. එතකොට මෙතන අපිට කියන්න පුළුවන් දිශාවක් කියලා. දකුණට ගියා නම් ධන කියලා අරගෙන තියෙනවා, වමට ගියා නම් ඍණ කියලා අරගෙන තියෙනවා. මේක සංඛ්‍යා රේඛාවක් කියලාම හිතන්න අවශ්‍යත් නැහැ. මේක සංඛ්‍යා රේඛාවක් නෙමෙයි. මම ගත්ත මේ කියලා ස්ටාර්ටින් පොයින්ට් එකක් දකුණට එනනම් ධන කියලා ගත්තා නම් වමට එන ඍණ කියලා සලකනවා. තව කියන්නම් මම උදාහරණයක් ඔයාලට. මෙහෙම vertical එකක් ඇඳුවොත් මේ x එක අපි දැන් මතක් කරලා දාමු. vertical එකක් ඇඳුවොත් vertical එක කියන්නේ සිරස් රේඛාවක් ඇඳලා මෙතන අපි 0 කියලා ගන්නවා. ශූන්‍ය විදිහට ගන්නවා. මම දැන් ඔයාලට කියනවා උඩට ධන නම් මෙන්න 1 මෙන්න 2 මෙන්න 3 වෙනවා. ඔයා දැකලා ඇති. ඔයා සාමාන්‍යයෙන් ගම් වතුර ගලන ප්‍රදේශයක හැම ජීවත් වෙන කෙනෙක් නම් ගඟේ ජල මට්ටම කියන දේ ඉතා වැදගත්. නිවුස් වලට කියනවා ජල මට්ටම අඩියක් වැඩි වෙලා අඩියකින් අඩු වෙලා. ඉතින් ගඟේ ජල මට්ටම ඉතා වැදගත්. එතකොට යම් විශේෂ ස්ථානවල හයි කරලා තියෙනවා ජල මාපකයක්. මෙන්න මේ ජල මාපකයේ බිඳුව විදිහට සඳහන් කරලා තියෙන්නේ වර්ෂයේ වැඩිම කාලයක් වතුර තියෙන සාමාන්‍ය මට්ටම. ඒ කියන්නේ මෙතන වතුර තියෙනවා නම් මෙතන වතුර තියෙන්නේ. එතකොට ඔයාගෙන් ඇහුවොත් ගඟේ වතුර වැඩිද කියලා? නෑ, වැඩි නෑ. ගඟේ වතුර අඩුද? නෑ, අඩුත් නෑ. සාමාන්‍ය තියෙන ගාන බිඳුව කියලා අපි අරගෙන තියෙන්නේ. එතකොට වැස්ස වැහැලා කළා වතුර වැඩි වෙන කාලෙට ඔන්න යනවා. මෙන්න මේ හරියට ගියාම එතකොට මොකද කියන්නේ? ඔව්, අඩි 2කින් වතුර වැඩි. අඩි 2කින් වතුර වැඩි වෙලා. දැන් වැස්ස කාලේ නෙමෙයි. යන්න වැස්සක් නැහැ. නියම් කාලේ. හරි. මෙන්න මේ හරියට ගිහිල්ලා. මෙන්න මෙතන එක, මෙන්න මෙතන දෙක. මේව ඍණ කියලා ගන්නවා. ඉහළට ධන කියලා ගත්තා නම් ධන නම් දාන්න අවශ්‍ය නැහැ. ඍණ නම් තමයි ඔය අනිවාර්යෙන් දාන්න ඕනේ. එතකොට පහළට දැන් මෙන්න මෙතනයි වතුර මට්ටම තියෙන්නේ. ජල මාපකයේ උතන තියෙන්නේ. මේකේ අදහස මොකද්ද? මේකේ අදහස වතුර මට්ටම දැන් අඩු වෙලා. මේක වතුර තියෙන්න ඕන මට්ටම නෙමෙයි දැන් අඩි 2ක් අඩු වෙලා තියෙන්නේ. එහෙනම් ඍණ සංඛ්‍යා වලින් මම මෙන්න මෙහෙම අර්ථයක් ඔයාලට කියන්නම් අඩුවක් නැත්තම් හිගයක්. තව කියමු මෙන්න මෙහෙම. දැන් මේ වතුර වලින් මම ඔයාලට කියවුන්නේ. අපි මේ ගණන් වල ඉලක්කම් එක වැඩ කරාට ඒ වලට ප්‍රායෝගිකව තමයි කියලා දෙන්නේ. කියන්නේ ඔයා අපි කතා කරමු account එකක් ගැන. එතකොට account එක credit card කියලා තියෙනවානේ. credit card එකක් කියලා කියන්නේ ඔයාගේ ගිණුමේ සල්ලි නැති වුණත් ඔයාට ණයට බඩු ගැනීමේ සල්ලි ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාගේ account balance එක 1000යි නම් එතකොට මේකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඔයාගේ account එකේ රුපියල් 1000ක් තියෙනවා. හැබැයි යම් වෙලාවක credit card එකක් නම් විතරයි නැත්තම් මේක වෙන්නේ නැහැ. ණයක පතක් නම් විතරයි මේක වෙන්නේ. එතකොට කියන්නේ එහෙම එක තිබ්බා -5000 ඍණ 5000. බය වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මොකද්ද මෙතන වෙලා තියෙන්නේ? මොකක් හරි 5000ක ෆුඩ් සිටි එකට සුපර් මාකට් එකකට ගිහිල්ලා බඩු අරගෙන වෙන්න පුළුවන් කාඩ් එකෙන් සල්ලි නැතුව තියෙද්දි 5000ක. එහෙම නැත්නම් 5000 සල්ලි අරගෙන වෙන්න පුළුවන්. එහෙනම් -5000 ඍණ 5000 කියන එකේ අර්ථය මොකද්ද? ඔයා බැංකුවට ණය රුපියල් 5000ක්. එහෙනම් දැන් හිතනවා ඔයාට ඍණ සංඛ්‍යා කියන්නේ මොකද්ද කියලා තේරෙන්න ඇති කියලා.